ජාජ් කියන්නේ අද මං අක්කයි කන්න යන්නේ චිකන් ජාජ්. ජාජ්. අරාබියෙන් ජාජ්. ඉංග්‍රීසියෙන් චිකන්. අර හරි, සිංහලෙන් හරි. කෝකුලා කියන තමයි. ජාජ්. ඔන්න කෑ ගහන්න එපා. ආ. ඔන්න මාතර හොලවන්න. අද මං අක්කයි කන්න යන්නේ ගජ්. ගජ් නේ? ගජ් නේ? ජාජ්. ජාජ්. අර මගේ එක ඔන් වෙලා ජාජ් තියෙන්නේ. කියන්නේ. හරි. ජාජ්. අරාබියෙන් ආ. අරාබියෙන් ජාජ්. අද මායි අක්කයි කන්න යන්නේ බත් පුරවපු චිකන් ජාජ්. අරබියෙන් කියන්නේ ජාජ් කියලා. මේක ඇතුළට බත් පුරවලා තියෙන අපේ තාත්තා හැදුවේ. මෙහෙම තමයි චිකන් එක තියෙන්නේ. මේ ඇතුලේ ඔක්කොම තියෙන්නේ බත්. පෙන්නන්න. ඒක හොඳටම මේ ගොඩක් වෙලා තැම්බුවම මේ වගේ සොෆ්ට් වෙනවා. ආ තාම රස්නෙයි. ඒක ඒක පෙන්නන්න බැහැ. හොඳටම උණුයි. එහෙනම් අපි පස්සේ වීඩියෝ එකකින් එමු. මේක මේ විදිහට බත් පුරවලා තියෙන තනිකරම. මේක ඇතුලේ මසුයි බතුයි මික්ස් කරපු බත් එකක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඒක තමයි කුකුලට පුරවලා තියෙන්නේ. මේක උස්සලා පෙන්නන්න තරම් බැහැ කියන්නේ ඒක හොඳටම මේ ඒක හොඳටම උණුයි. මෙන්න මේ විදිහට තියෙන්නේ මේ ඇතුලේ ඔක්කොම තියෙන්නේ බත්. මේක හරිම රසයි. ඔයගොල්ලොත් try කරලා බලන්න. රෙසිපි ඉල්ලන්න එපා මං නෙමෙයි හැදුවේ තාත්තා. චිකන් ජාජ්.